Hello guys, welcome back to my YouTube channel. එන්නකෝ මාත් එක්ක අද පොඩි ගමනක් යන්න. හැබැයි මං විතරක් නම් නෙවෙයි ඉන්නේ. තව එක්කෙනෙක් ඉන්නවා. එයා හැබැයි තව ටිකකින් එයි. බලමුකෝ කවුද කියලා. විනාඩි 15කට පස්සේ ඔන්න එයා ආවා. අපි මුලින්ම ගියේ ෂොපින් කරන්න. දන්නවනේ ඉතින් ඔයාලා ගෑනු ළමයි ෂොපින් කරන්න ගියාම කොහොමද කියලා. තෝරලා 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 පැය ගානකට පස්සේ ඔන්න ලස්සනම ලස්සන ෆ්‍රොක්ස් දෙකක් අරගෙන අපිට ෂොපින් කරන්න තව ටයිම් මදි නිසා අපි යනවා නීරා බලන්න. අපේ ෂෝ එකේ ටයිම් එක 11:30. අපි ඉතින් කාගිල්ස් එකට ගිහිල්ලා චූටි චූටි ස්නැක්ස් අරගෙන අපි දැන් යනවා නීරා බලන්න. මේක ඉතින් ඇත්තටම මාස ගානක් පෙරුම් පුරලා පෙරුම් පුරලා අපි දාගත්ත දවසක්. මොකද අපි දෙන්නටම යුනිවර්සිටි එකේ එක්සෑම්ස්, ප්‍රැක්ටිකල්ස්, අසයින්මන්ට් තිබිලා මේ මුළු මාසෙම ගොඩක්ම බිසී වෙලා තමයි හිටියේ. ෆයිනලි අපි දෙන්නා තව විනාඩි 15ක් වගේ ඉතුරු වෙලා තිබ්බ නිසා ඇවිල්ලා ලස්සනම ලස්සන ෆොටෝ ෂූට් එකක් කරා. කොහොමද ඉන්නවනේ? ඔයාගේ පුරුදු වෙනවා මං කියන්නේ. මට ඉතින් ඕනම ගොන් වැඩකට සපෝට් කරන මගේ ආදරණීය යාළුවා මම මේ වෙලාවේ මතක් කරනවා ආදරෙන්. අවසානයේ පෙරුම් පුරලා පෙරුම් පුරලා බිසි ලයිෆ් එකෙන් පස්සේ අපි දෙන්න ආවා මොකක් බලන්නද? නීර බලන්න. නීර බලන්න ආවා. ව්ලොග් එකක් මේ හරි. ව්ලොග් එකක් ඇත්තටම. අපි දෙන්න මේ කොස්ටියුම් දෙකකුත් ගත්තනේ. ධෝනිට ඉතින් චුට්ටක් ලැජ්ජ හිතුණා. අපි ඊට පස්සේ මිරර් සෙල්ෆීස් අරගෙන අපි දෙන්න ආවා මූවි එක බලන්න. දැන් ඉතින් ඔයාලා මේ ධෝනිලා දෙන්නගේ විකාර බල බල චුට්ටක් වෙලා ඉන්න. ප්‍රනිතිට වගේ මට ඉන්න හොඳම හොඳ යාළුවෙක් තමයි මේ ඉන්නේ. මේ ඉන්නේ මගේ අහිංසක ජානු. මගේ ඉනර් සර්කල් එක ඇතුලේ මම ආශ්‍රය කරන යාළුවෝ කිහිප දෙනයි. හැබැයි එයාලා මාව ජජ් නොකරන එයාලගේ ඉස්සරහා මට මාරම කම්ෆර්ටබල් සෝන් එකක් තමයි එයාලත් එක්ක ඉද්දි මට දැනෙන්නේ. ඔයාලා නීරා මූවි එක බැලුවා නම් ඔයාලා මේඝ වුණා නම් ප්‍රනිතිව අතහරිනවද? ඇත්තටම මේඝ නම් මහා මෝඩයෙක්. අපි ඊට පස්සේ අපි ලන්ච් එකත් අරගෙන ආපහු ෂොපින් කරා. දැන් නම් මේ හවස 6යි. මම ගෙදර එද්දි හොඳටම වැස්ස. එහෙනම් ආපහු තව අලුත් ව්ලොග් එකකින් හම්බ වෙනකන් ඔයාලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා තියාගන්න. ආදරෙයි..